Do you like to watch cartoons? Yes, I like to watch cartoons in my free time. In free time, okay. So, do you like movies? Yes. You like movies. So, what kind of, do you know a special name of your favorite movie? Yes. I What's that? like Frozen most. Ah, you like Frozen most. Is it a Disney film? Yes. Yes, so that means you love Disney films. That means for the Disney productions? Yes. Okay, so do you know any other Disney productions? Any films? Yes. Snow White. Snow White, did you watch it before? Yes. Yes, very good, right. So, do you help your mother? Yes. So tell me, how do you help your mother? I peel onions All to right. What else? and sweep the garden. You sweep the garden. Yeah, okay. So do you clean your bedroom with yourself? Yes. You clean your bedroom. Yes. Yes, very good, right? Okay. So do you speak in English with your friends, Baba? Yes. හරි. ඔන්න අපේ මේ වීඩියෝ එක බලන චූටි දුවල පුතාලට බිඟුට නම් ඉතින් නංගිලා මල්ලිලා අක්කලා අයියලාට අපි පොඩි පණිවිඩයක් දෙමු නේද බිඟු? ඒ තමයි අපේ චූටි බිඟු වගේ ඕගොල්ලොත් කැමතිද ඉංග්‍රීසියෙන් කතා කරන්න? එයා දැන් ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරනවා. ඉතින් ඔයාලගේ ඔබේ චූටි දූල පුතාලා ලොකු අය නේද? ඕනම කෙනෙකුට පුළුවන් ලස්සනට ඉංග්‍රීසියෙන් කතා කරන්න හරිම නිදහසේ සතුටින් අපිත් එක්ක එකතු වෙලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඉතින් මං පොඩ්ඩක් විස්තර කරන්නම් ඔන්ලයින් තාක්ෂණය ඔස්සේ වගේම ෆිසිකල් ක්ලාසසුත් අපේ ක්ලාසස් පැවැත්වෙනවා. ඉතින් ෆිසිකල් ක්ලාසස් නම් තියෙන්නේ හලාවත ප්‍රදේශයේ. ඉතින් ඔයාලට පුළුවන් ඔබේ දරුවා ඔබ පිටරට ඉන්න කෙනෙක් නම් ඔබට පුළුවන් ඔන්ලයින් ඔස්සේ ඔබේ දරුවාව ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් විදිහට සම්බන්ධ කරගෙන ලස්සනට ඔබේ දරුවාට ඉංග්‍රීසි භාෂාව හසුරවන්න උගන්වන්න නේද? ඉතින් අපේ බිඟු බබාලත් ඒගොල්ලන්ගේ ක්ලාසස් වලට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි භාෂාව මේ වෙනකොට ඉගෙනගෙන යනවා. ලස්සන ලස්සන සෙන්ටෙන්ස් පැටර්න්ස් ඒ වගේ දේවල් සහ ෆනි ඇක්ටිවිටීස් ගේම්ස් වගේ දේවල් ඔස්සේ මේගොල්ලන් ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්නවා. ඉතින් මේ එන අගෝස්තු මාසේ 2026 අගෝස්තු මාසේ අපි මොකද්ද මේක කරන්න ඉන්නේ? Spoken